සුබ දවසක් කෙනාලුනේ ඔයගොල්ලෝ හැමෝටම ඔයාලා අදත් එකතු වෙලා GRLakshan YouTube channel එකේ තවත් අලුත් වීඩියෝස් වල මම කතා කරන්න යන්නේ ඔයගොල්ලන්ගේ S2 ඔයාගේ ඩිස්ප්ලේ එක නිසා ගොඩක් රිදෙන ඒක නවත්තන්න ක්‍රම ටිකක් ගැන තමයි මම කතා කරන්න යන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් නිකන් දෙයක් කියන්න ඕනේ තමයි GRLakshan YouTube channel subscribe කරන්න නැත්නම් පස්සේ රත් පාස් subscribe button එක ඊට පස්සේ notification all එකෙන් click කරන්න අවතර නැතුව එහෙම click කරොත් තමයි අපේ දැන් වීඩියෝ all ළඟටම ගෙන්න ගැනීම හැකියාවක් ඉතින් අපි යමු වීඩියෝ. ඉතින් පළවෙනිව තෝරගන්නේ ඔයගොල්ලෝ wallpaper එක. ඉතින් ඒක ඔයගොල්ලෝ ගොඩක් කලර්ෆුල් එකක් දාලා තියෙනවනේ. ඒක දිහා ගොඩක් බලාගෙන අමාරුයි. ඉතින් ඒකත් පුළුවන් තරම් ඔයගොල්ලෝ කළු පාට විදියට පුරු වෙන්න wallpaper එකක් දාන්න. ඉතින් දෙවෙනි ටිප්ස් එක තමයි ඔයගොල්ලෝ ඩිස්ප්ලේ එකේ brightness එක. ඉතින් රෑ වගේ ෆෝන් එක භාවිත කරනවා නම් ඒක ගොඩක් ඔයගේ ඇහැට අමාරු ඩිස්ප්ලේ එකේ brightness එක ගොඩක් වැඩි කරලා තියෙනවා. ඒකල ඔයගොල්ලෝ settings වලට ගිහිල්ලා brightness level එක ගොඩක්ම අඩු තත්ත්වයකට දාන්න. ඉතින් එහෙම නැත්නම් auto adjustment කියලා එකක් තියෙනවා. ඒක දාලා ඔයගොල්ලෝ පුළුවන් පරිසරය අනුව ෆෝනේ sensor එක ඔටෝම control කරනවා ඔයගේ brightness එක. ඉතින් ඒක නම් ඔයගේ ඇහැටත් හොඳයි. ඉතින් තුන්වෙනි එක තමයි brightness එක අඩු කරන් හිටියත් ඒත් ඇහැ රිදෙනවා වගේ නේද? මෙන්න මේ ඇප්ලිකේෂන් එක භාවිත කරලා ඒක තියෙනටත් වඩා තවත් අඩු කරගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔය ෆෝන් එක භාවිත කරන වෙලාවක් තියෙනවා නම් ඒ වෙලාවෙ මෙතනින් කියන්නේ මේ ඇප් එක ඕන් වෙන්නේ කියන්නේ මේ brightness level එක අඩු වෙන්න වෙලාවක් සෙට් කරන්නත් පුළුවන්. ඒක ඕෆ් වෙන්නත් තවත් මේ විදිහට වෙලාවක් සෙට් කරන්න පුළුවන්. මම මේ ඇප් එකේ link එකත් පහලින් දාලා දෙනවා. ඉතින් මේක download කරලා use කරන්න බලන්න ඔයාලට කැමති නම්. ඉතින් හතරවෙනි tips එක විදිහට මම කියන්නේ ඔයගොල්ලෝ විවිධ application තියෙනවා. ඉතින් මේ application වල දැන් ඇවිත් තියෙන dark mode එක, ඒ කියන්නේ කළු පාට මුහුණත. ඉතින් අන්න ඒකත් දැන් ඔයගොල්ලන්ට use කරන්න පුළුවන්. ඉතින් ඒකත් දාගැනීමෙන් ඔයාලට පුළුවන් battery වගේම ඔයාගේ S දෙකටත් තියෙන පහසුතාවය ඉතින් මග හරි ගැනීමට. ඉතින් අද වීඩියෝ තමයි අරගෙන ආවේ. ඉතින් අද වීඩියෝ හොඳයි like කරන්න comment කරන්න තවත් channel එක share කරන්න උදේ ගන්න අපේ channel එක subscribe කරන්න නැත. පස්සේ subscribe button ඊට notification all එකෙන් click කරන්න අමතක කරන්න නැතුව. ඉතින් මේ තවත් අලුත් වීඩියෝ